समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्गमोक्कदं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स कारुणिक श्रद्धाकामी पिंगतुनी අදත් ඔබ හැම කෙනෙක්ම බුද්ධ පුතුන් මුහුණු පොත සමග Facebook පිටුව සමග එකතු වෙලා සිටින්නේ තාම ශ්‍රද්ධාවෙන් තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේ දේශනා කරපු උතුම් ශ්‍රී සද්ධර්මයට අවධානය යොමු කරන්නටයි. අද මේ උතුම් පින්කම සිද්ධ කරන්නේ අපේ කල්යාණ මිත්‍ර සහෝදර රාජකීය පඬිත ශාස්ත්‍රපති කුරුළුනික වැවේ සුධම්ම සාමින්ද්‍රයාණන් වහන්සේගේ අනුශාසකත්වයෙන් පවත්වාගෙන යන අප වැඩ සිටින ෆුජි සුගත සෙනසුනේහි ප්‍රධාන දායක මහත්මයෙකුගේ ආරාධනාවක් අනුව තමයි අද මේ උතුම් පින් කටයුත්ත සිද්ධ කරන්නේ. ඒ අපේ දමිත් සමරසිංහ මැතිතුමාගේ ඇරයුමින්. එතුමාගේ ආදරණීය භාර්යාව තසක්කි රියේ මැතිණියගේ ජන්මදිනය අදට යෙදෙනවා. උපන් දිනය වෙනුවෙන් තමන්ගේ ආදරණීය බිරිඳට ආශිර්වාද කරන්න තසකි රියේ මැතිණියට සෙත්පතන්ට තමයි අපේ පින්වත් දමිත් සමරසිංහ මැතිතුමා මේ ධර්මානුශාසනාව සිද්ධ කරලා දෙන්නට කියලා අපට ආරාධනා කරන්නට යෙදුනේ. විශේෂයෙන්ම එතුමන්ගේ මියගිය පියාණන් වහන්සේට පින්දීම WG සමරසිංහ මැතිතුමාට පින්දීමත් මෙහිදී අපේක්ෂා කරනවා. සුජීවත්ව සිටින ආදරණීය අම්මා දයා සමරසිංහ මාතාවට ආශිර්වාද කිරීම සෙත් පැතීමත් මේ පින්කමේ තව අරමුණක්. ඒ වගේම තසකි රියේ මැතිණියගේ ආදරණීය අම්මා සහ තාත්තා තසකි යොෂිනෝරි මැතිතුමා තසකි මිසකෝ මැතිණිය අම්මා තාත්තා දෙන්න ඒ දෙන්නට ආශිර්වාද කිරීම නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීම වගේම තසකි ලෙઓන් සමරසිංහ ඒ පුතාට සෙත් පැතීමත් අපේ දමිත් මහත්මයාගෙත් රියේ නෝනා මහත්මියගෙත් එකම පුතුණුවන්ට සෙත් පැතීමත් මේ පින්කමේදී අරමුණු විදියට තියෙනවා. එතුමා අපේ ෆුජි සෙනසුන වෙනුවෙන් මං හිතන්නේ මේ රටේ වැඩ සිටින බෝධිරාජානන් වහන්සේලා ආරක්ෂා කරගන්න බොහෝ වෙහෙසක් දරනවා. සීත කාලයේදී හැම පන්සලකම දායකත්වොත් ස්වාමින් වහන්සේලාත් අපේ දමිත් මැතිතුමා මේ කාලේ විශාල ධනයක් ඒ විතරකුත් නෙමෙයි විශාල ශ්‍රමයක් වැය කරලා බෝධි ප්‍රාකාරය විතරක් නෙමෙයි බෝධි ඝරයක් විශාල බෝධි ඝරයක් අනාගතයේ ඔබටත් බුද්ධ පුතුන් තුලින් ඒ බෝධිගරය සජීවීව තව මාස කීපයකින් එය දැක ගන්නට පුළුවන්කම ලැබෙයි. මේ කාලේ තිවාරය නොබලා එතුමාගේ කාර්ය මණ්ඩලය එතුමාගේ සහ ඒ පවුලේ දායකත්වයෙන් ඒ කටයුත්ත නිර්මාණය කරගෙන යනවා. එතකොට ෆුජි සුගත සෙනසුනේ වැඩ සිටින බෝහාමුදුරුවන්ට සීත කාලෙටත් රස්නේ කාලෙටත් දෙකටම
රැකවරණයක් ලැබෙන විදියට ඒ විතරක් නෙමේ වන්දින්ට එන සදහැවතුන්ට පහසුවෙන් ඕනෑම අවස්ථාවක වන්දනා කරන්නට පුළුවන් විදියට බොහොම ලස්සනට නිර්මාණය කරගෙන එනවා අපූර්ව නිර්මාණයක් මේ රටේ සිද්ධ කෙරෙන. ඉතින් හැම දෙයක්ම කරන්නේ තමන්ගේ ආදරණීය පියාට පින් දෙන්න. ඒ වගේම ස්වාමි දියණිය පුතුණුවන් ස්වාමි දියණියගේ අම්මා තාත්තා ඒ විතරක් නෙමෙයි තමන්ගේ සුජීවත්ව සිටින ආදරණීය අම්මට සෙත් පතන්ට තමයි මේ පින් කටයුතු හැම එකක්ම එතුමා බොහොම ශ්‍රද්ධාවෙන් ධනය උපයගෙන ඒ ධනය වියපැහැදම් කරලා සිද්ධ කරන්නේ. ඉතින් අපි සතුටු වෙනවා අද දේශනාව සිද්ධ කරලා දෙන්නට අපිට අවස්ථාවක් ලැබීම ගැන. මම දන්නවා බුද්ධ පුතුන් ශ්‍රාවක පිරිසත් සතුටු වෙනවා මේ විදියට පුළුවන් හැම අවස්ථාවකම ධර්මානුශාසනාවක් මුහුණු පොත ඇසුරු කරගෙන ශ්‍රවණය කරන්නට පසුව අපේ බුද්ධ පුතුන් YouTube නාලිකාව ඇසුරු කරගෙන ශ්‍රවණය කරන්නට අවස්ථාව සලසලා දෙන එක ගැන බොහෝ දෙනෙක් සතුටු වෙනවා. ඒකයි හැම දේශනාවක්ම අවමයෙන් 20000කට අධික පිරිසක් සෑම දේශනාවක්ම ශ්‍රවණය කරලා තිබෙනවා අපිට අපේ මුහුණු පොත තුල දැක ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අද අපේ මහා මංගල සූත්‍රය ඇසුරු කරගත්තු දේශනා මාලාව නිමා කරනවා. මොකද හේතුව අද අපි සාකච්ඡා කරන්නේ මහා මංගල සූත්‍රයේ එන අවසාන මංගල කරුණ. අවසාන මංගල කරුණ 38 වන උතුම් මංගල කරුණ තමයි අද අපි සාකච්ඡා කරන්නේ. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අශෝකං විරජං. අපි ඊයේ සාකච්ඡා කරා විරජං. අද අවසාන මංගල ධර්මය khemang. khemang කියන උතුම් මංගල ධර්මය තමයි අද සාකච්ඡා කරන්නේ. මහා මංගල සූත්‍රය අසුරු කරගත් දේශනා මාලාව අද අපි නිබා කරාට විවිධ ධර්ම කොටස ඉදිරියටත් අපි බුද්ධ පුතුන් ඔස්සේ විශේෂයෙන් දේශනා කරන්නට ඔබත් එක්ක සාකච්ඡා කරන්නට අපේක්ෂා කරනවා. මොකද හේතුව මේ කාලේ අපිට අපේ දායක පිරිස් වෙනුවෙන් විහාරස්ථානවලට වැඩම කරලා හෝ ගම්වලට වැඩම කරලා නිවෙස්වලට වැඩම කරලා දේශනාවන් පවත්වන්නට තිබෙන අවකාශය බොහෝම අල්පයි. ඉතින් අපි මේ කාලේ ලංකාවේ වැඩ නොසිටින නිසා විශේෂයෙන්ම ලංකාවේ ජීවත් වෙන අපේ සදහැවත් පිරිස වෙනුවෙන් මේ විදියට ධර්මානුශාසනා වරින් වර සිද්ධ කරන්නට අපි අපේක්ෂා කරනවා. පින්වතුනි, මොකක්ද මේ khema කියලා කිව්වේ? ශෝකං විරජං khemang කියලා තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ කුමක්ද? අතටම කියනවා නම් චතුර් යෝග භයින් මිදුණු සිතක් ඇති බව කියන එක. චතුර් යෝග චතුර් ඕඝ කියලා වචන දෙකක් ධර්මයේ සඳහන් වෙනවා. සතර ඕඝයක් පිළිබඳව ඔබ අහලා තියෙනවා. ඒ වගේම ධර්මයේහි සතර යෝගයක් පිළිබඳවත් සාකච්ඡා කරනවා. ඒ මොනවද? කාම යෝග, භව යෝග, දිට්ඨි යෝග, ඊළඟට අවිද්‍යා යෝග, අවිජ්ජා යෝග. මේවම ඕඝ විදියටත් සාකච්ඡා කරනවා. කාම ඕඝ, භව ඕඝ, දිට්ඨි ඕඝ, අවිජ්ජා ඕඝ. හැබැයි ඇත්තටම ඕඝ ධර්ම හෝ යෝග ධර්ම සතරක් විදියට පෙන්වලා දුන්නට, එහෙම පෙන්වලා තිබුණට දහමේ මෙය මූලිකව අපට යෝගයන් විදියට නැත්තම් ඕඝ විදියට තථාගත දේශනාවට අනුව ත්‍රිත්වයක් තුනක් පෙන්වන්නට පුළුවන්. ඒ තමයි අපි නිතර සාකච්ඡා කරන ලෝභ කියන ඕඝ ධර්මය, ඊළඟට දිට්ඨි කියන ඕඝ ධර්මය සහ මෝහ කියන ඕඝ ධර්මය. මොකද හේතුව ඔය කාම ඕඝ සහ භව ඕඝ නැත්තම් කාම
යෝග සහ භව යෝග කියන ධර්ම දෙකම ලෝභ සිත තුල තමයි චෛතසික විදියට යෙදෙන්නේ. එය ලෝභය මුල් කරගත්තු දේ ධර්මතා. කාම තණ්හාව, භව තණ්හාව, කාම ඕග භව ඕග ඇතුලේ අපි සාකච්ඡා කරන්නේ. කාම තණ්හාව භව තණ්හාව. එතකොට ලෝභයම තමයි. ලෝභය පිළිබඳව කෙරෙන ධර්ම විවරණයෙහි එන අර්ථයම තමයි මේ දෙකක් විදියට වෙන වෙනම කාම යෝග සහ භව යෝග ලෙස නේද? කාම යෝග සහ භව යෝග ලෙස පෙන්වලා දීලා තියෙන්නේ. එතකොට ditthi යෝග ඒ විදියටම පෙන්වනවා. අවිජ්ජා යෝග කියන එක තමයි මෝහය කියලා කියන්නේ. මෝහය කියලා කියන්නේ අවිද්‍යාවටම කියන තවත් නමක්. අපි ඒවත් ටික ටික තේරුම් ගමු සරලව. මාත්‍රිකාව ටිකක් විතර ඍජුවම ගැඹුරු දහම් කරුණක් එක්ක සම්බන්ධ නිසා හැමෝම ටිකක් අවධානයෙන් හිටියොත්, සිහි කල්පනාවෙන් හිටියොත් මම පුළුවන් තරම් සරලව හැමෝටම අවබෝධ කරගන්න, තේරුම් ගන්නට පුළුවන් වෙන්න මේ ධර්ම කරුණු කීපය ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ මේ යෝග කියන වචනේ කිනම් අර්ථයකින්ද මේ යොදවනවා කියන අර්ථය. යොදවනවා. අපි කාම භවයන්හි නැත්තම් පංච කාමයෙහි යොදවනවා කියන අර්ථයෙන් තමයි කාම යෝග, භව යෝග කියන වචනය ධර්මයෙහි පැහැදිලි කරලා තිබෙන්නේ. එතකොට ඒවයේ යොදවනවා කියන අර්ථය, ඒවයේ යොමු කරවනවා කියන අර්ථය තමයි ගැඹුරින් තියෙන්නේ. ඕග කියන වචනේ තේරුම අර දිය රලකට අහුණාම අපි ගසාගෙන යන ඕගයක් යන සැඩපහරකට අහුණු කෙනා ගසාගෙන යනවනේ. ඒ පැත්තට ඇදිලා යනවනේ. තල්ලු වෙලා යනවනේ. එතකොට පංචකාමයට හසුණු කෙනා ඒ පැත්තටම මොන පැත්තටද? සසරින් මිදෙන පැත්තටද? සසරට එකතු වෙන පැත්තටද? සසරට එකතු වෙන පැත්තටම ගහගෙන යනවා. භව ගමන නිමා කරන පැත්තටද නැත්නම් අලුත් භවයක් සකසන පැත්තටද? අලුත් භවයක් සකසන පැත්තටම පංචකාමයේ මුසපත් වෙච්ච කෙනා, පංචකාමයට තණ්හාවකින් ඇලුණු කෙනා, බැඳුණු කෙනා ඒ පැත්තටම ගහගෙන යනවා. ඒ වයිම තමයි යොදවන්නේ. එතකොට ඔබ අවබෝධ කරගන්නට ඕනේ කාරණේ තමයි සත්වයා මේ කාම ඕගය නිසා නැත්නම් තණ්හාව නැමැති යෝගය යෙදීම, තෘෂ්ණාවෙහි යෙදීම නිසා, තෘෂ්ණාව නැමැති සැඩපහරට හසුවීම නිසා සත්වයා නැවත නැවතත් සංසාර දුකට ඇද වැටෙනවා. සංසාර දුකට ඇද වැටෙනවා. සසර බය එයාට නැවතත් අත්විඳින්නට අවශ්‍ය කරන පරිසරය තමයි උදා වෙන්නේ. අපි පංචකාමයෙහි මුසපත් වුණාම ඇස පිනවන්න, දිව පිනවන්න, නහය පිනවන්න, කය මේ ඉන්ද්‍රියන් ටිකට අරමුණු වෙනවනේ. ධර්මතා, රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියලා. එතකොට ඒ ධර්මවල අපි ඇලෙන්න සිද්ධ වෙන දේ මොකක්ද? අපි එහි මුසපත් වෙනවා. මුසපත් වෙච්ච කෙනාට, ඇලුණු කෙනාට පංචකාමයෙහි ඇතිවීමක්ද තියෙන්නේ නැහැ. හැමතිස්සෙම තියෙන්නේ අපිට එහි මදි බවක්, නොපිරුණු බවක්, හිස් බවක්,
අඩුවක් යම්කිසි ආකාරයකට තව පිරුණේ නැති හැඟීමක් අපරිපූර්ණ බවක් පංචකාමයෙන් හිත මුසපත් වුණාම තිබෙන්නේ ඒකයි. තණ්හාවේ ස්වභාවය. එතකොට අපි ඒ පංචකාමයේ මුසපත් වුණාට පස්සේ ඒ තෘෂ්ණාවෙන් අපි ඇලුනට පස්සේදී බැඳුනට පස්සේ මේ පංචස්කන්ධයට තව තවත් ස්ථාන හොයනවා පංචකාමයේ මීට වඩා භුක්ති විඳින්න. ඒකනේ අපි දිව්‍ය ලෝක හොයන්නේ. බ්‍රහ්ම ලෝක හොයන්නේ. සත්වය මීට වඩා සැපවත් මනුෂ්‍යාත්ම මනුස්ස භව මීට වඩා සැපවත් දිව්‍ය භව මීට වඩා සැපවත් බ්‍රහ්ම ලෝක මේ දේවල් මනුෂ්‍ය ප්‍රාර්ථනා කරනවා. එතකොට දැන් ඒවා කෙරෙහි ඇති කරගන්න ප්‍රාර්ථනාවත් එක්ක එයා දුකකම තමයි ඉන්නේ. මොකද හේතුව ඒ ඇති කරගන්න සිතුවිලිත් එක්කම දුක නිර්මාණය කරගන්නවා. ඒවා ලබා ගන්න පුළුවන් වෙයිද? බැරි වෙයිද? ලබා ගත්තත් දැන් මෙතනින් ගිහිල්ලා අපි කියමුකෝ චතුම් මහරජකේට කියලා. යාමේ කියන, තුසිතේ කියන, තවතිසා කියන දිව්‍ය ලෝකෙට ගියා කියලා. දැන් එතකොට ඒ කිසිම තැනක ඒ විඳින පංචකාමය ඒ කාමය මනුෂ්‍යයට දෙවියට පිරුණු බවක් ඇති කරනවාද? ඇති කියන හැඟීමක් ඇති කරනවාද? නෑ. ඒ හැම තැනකම තිබෙන්නේ නොපිරුණු බවක්. මදි කියන හැඟීමක්. ඊළඟට තියෙන ටික හරි ඒකට වසඟ වුණාම තියෙන ටිකට වසඟ වුණාම ඊළඟට ඒවා නොවෙනස්ව පවත්වා ගන්නටනේ. නොවෙනස්ව පවත්වා ගන්නට වෙනස් නොවී තියා ගන්නට එකම විදියට තියා ගන්නට සත්වයා කැමති වෙනවා. අපේක්ෂා කරනවා. දිව්‍ය තලයක ඉපදුනත් මනුෂ්‍ය තලයේ හිටියා පංචකාමයට මුසපත් වෙච්ච කෙනා කැමති කොහොමද? ඒව නොවෙනස්ව තියාගන්න. ඔබට ප්‍රිය රූප ප්‍රියයි කියලා හිතින් අල්ලගත්තු රූප නේද? හිතින් අල්ලගත්තු රූප ඒවා අඛණ්ඩව තියාගන්න තමයි ඔබ කැමති. අඛණ්ඩව තියාගන්න කැමති. නොවෙනස්ව තියාගන්නයි කැමති. සදාකාලිකව තියාගන්නයි කැමති. ඒවා වෙනස් වෙනවට කැමති නැහැ. පොඩි හරි වෙනස් වීමක් පෙනුනොත් බයක් ඇති වෙනවා. දුකක් ඇති වෙනවා. වේදනාවක් ඇති වෙනවා. කේම කියන தത്വයට පත්වෙච්ච උතුම් මහරහතන් වහන්සේ ඒ බයින් නිදහස් වෙලා පංචකාමයේ නිසා බයක් නැහැ. නැත්නම් කාමය කියන යෝගයෙන් නිදහස් නිසා ඒ කාමය නිසා උපදින බය ඒ උතුම් රහතන් වහන්සේලාගේ සිත් තුළ යෙදෙන්නේ නැහැ. ඊළඟට භවය නිසා උපදින බය ඒ රහතන් වහන්සේලාට නැහැ. ඒ උතුමයන් වහන්සේලා ඒ බයෙන් නිදහස් වෙලා භව ඕගයෙන් නිදහස් වෙලා. මොකද තව දුරටත් ඒ උත්තමයින් තුල භව තණ්හාවක් නැහැ. සම්පූර්ණයෙන්ම භව තෘෂ්ණාවෙන් නිදහස් වෙච්ච කෙනා එතනින් ගැලවිලා නිදහස් වෙලා එතනින් විමුක්තියක් ලබලා සැනසීමක් ලබලා ඒ විඳවිල්ල නැහැ. මොකද සත්වයා කාම භව කියන තෘෂ්ණාවන්හි
නැත්තම් ඒ යෝගයන්නේ නිදහස් වීමට වීර්ය කළ යුත්තේයි. මොකද එයින් අපි නිදහස් වෙන්න උත්සාහ කරන්න ඕන. ඔය කොයි තැනක ඉපදුනත් ඒ කොයි තැන ඉපදිච්ච කෙනා වුණත් භයානකම තැන්වලට ඇද වැටෙන්න පුළුවන් නිසා. භයානකම තැන්වලට. උදාහරණයක් කිව්වොත් බ්‍රහ්ම ලෝකෙක ඉපදිච්ච කෙනෙක් තිරිසන් අපායේ උපදින්න පුළුවන්. මේ භවය අපිට බියජනක තත්වයක් උදා කරන එකයි. භව තෘෂ්ණාව අපි මොන භවයට ඇලුනත් අපි දුකට පත් කරමින් වේදනාවට පත් කරමින් විඳවිල්ලට පත් කරමින් ඉහළම භවයේ ඉඳලා පහළම තලයකට අපි වැටෙන්න පුළුවන්. තෘෂ්ණාව තියෙනකන්. හොඳම උදාහරණය තමයි අර සූකර පෝතිකාවගේ කතාව. සූකර පෝතිකා. පෝතිකා කියන්නේ ඊරි පැටියෙක්. ඊරි පැටියෙකුගේ කතාව. දවසක් බුදුරජාණන් වහන්සේ වේළුවනාරාමේ වැඩවසන කාලේ ආනන්ද තෙරුන් වහන්සේත් එක්ක වැඩම කරනවා පිණ්ඩපාතේ. එතකොට එක තැනකදී භාග්‍යවතුන් වහන්සේ දකින්නවා ඇඟ පුරාම මඩ තවරගෙන අසූචි තවරගෙන දුර්ගන්ධය හමන දේ තවරගෙන ඉන්න ඊරි පැටියෙක්, පොඩි ඊරි පැටියෙක් දකින්නවා. දැකලා ආනන්ද හාමුදුරුවන්ගෙන් අහනවා, ආනන්ද අර ඊරි පැටියා දැක්කද? ආනන්ද තෙරුන් කියනවා, එහෙමයි ස්වාමීනි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ඔය ඊරි පැටියා කකුසඳ කියන බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉපදිලා හිටිය කිකිලියෙක් වෙලා. කිකිලියෙක් වෙලා. මෙහෙම ඉපදිලා හිටපු ඒ කිකිලි අහුලං කකා ඇවිදගෙන යද්දී එක සේනාසනයක් අභියසට එනවා. පොළවෙන් දේවල් අහුලං කකා ඉන්න අතරතුරේ ඇහෙනවා විදර්ශනා කමඨහනක් පිළිබඳව සාකච්ඡාවක්. ධර්මයක් ඇහෙනවා. තේරෙන්නේ හරි ලස්සනට මිහිරිව දේශනා කරන ඒ දේශනාව, ඒ සංවාදය හොඳට මේ කිකිලි අහන් ඉඳලා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ ආනන්ද තෙරුන්ට සඳහන් කරනවා. අහන් හිටියා. ඒ අහන් ඉඳලා බොහෝම හිත පැහැදුනා. ශබ්දයට. මිහිරි දේශනාවක්, ඒ දේශනාවේ හඬට පැහැදුණු හිතින් ඒ කිකිලි මිය යනවා. මිය ගිහිල්ලා උපදිනවා කොහෙද? එක්තරා සිටු ගෙදරක උබ්බරී කියලා කුමාරිකාවක් විදියට ඇය උපදිනවා. කුමාරිකාවක් වෙලා උපදිනවා සිටු කුලයක. එතකොට ඇය බොහොම යහපත් ගතිගුණ ඇතුව බොහොම රෝමත්ව ලස්සනට ඉඳිද්දී එක දවසක් ඇයට පටික්කුල සංඥාවක් පහළ වෙනවා. පිළිකුල් සහගත හැඟීමක්, පටික්කුල සංඥාව වඩන්න අරමුණක්. අසුචි ගොඩක ඉන්න පණුවෝ ටිකක් දැකලා විශාල පිළිකුලක්, විශාල පටික්කුල චෛතසිකයක් පහළ වෙලා ඒක ඇසුරින් ඇය යථාර්ථය තේරුම් ගන්න උත්සාහ කරනවා. ඇය ඒ ඇති කරගත්තු සංඥාව තුල හොඳින් ගැඹුරින් කල්පනා කරලා නුවණ මෙහෙवला සිත ඒකාග්‍ර කරගෙන දියුණු කරගෙන භාවනාවෙන් සිත වැඩිලා ඇය උපදිනවා බ්‍රහ්ම ලෝකෙක. බ්‍රහ්ම ලෝකෙක උපදිනවා. අන්තිමට දීර්ඝ කාලයක්
බ්‍රහ්ම ලෝකේ ඒ බ්‍රහ්මය එක් විදියට සැප සම්පත් විඳලා බඹතලයක ජීවත් වෙලා ආයෙත් ඉතින් එතනදිවත් විමුක්තියක් හිතන්නේ නැතුව භවය පිළිබඳවම තෘෂ්ණාව ඇති කරගෙන ඉන්නවා. බ්‍රහ්ම ලෝකෙන් චුත වෙලා ඇය තව බොහෝ ආත්මවල සැරිසරනවා. භවයන් පිළිබඳව තිබෙන තෘෂ්ණාව දුරු නොවිච්ච නිසා. කිකිලියක්, කුමාරිකාවක්, බ්‍රහ්ම ලෝකෙක ඉපදිච්ච කෙනෙක් ඊට පස්සේ තව නොයෙක් භවවල ඉපදිලා ඇවිල්ලා ඇය අපේ ලෞතුරු ගෞතම බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ උපදිනවා කවුරු විදියටද? ඊරි පැටියෙක් වෙලා. ඊරියෙක් වෙලා උපදිනවා. ඔබ අවබෝධ කරගන්නට, ඔබ තේරුම් ගන්නට හොඳින් මේ භව තණ්හාවෙන් අපි නිදහස් වුණේ නැතොත් අපිට උරුම වෙන්න පුළුවන් සුගති භූමිවල උපදින්නට විතරක් නොවෙන බව. ඒකයි මේ භව තණ්හාවේ තියෙන බියකරු බව. මට ඔබට කියලා දෙන්න ඕන භාග්‍යවතුන් වහන්සේ අපට අවබෝධ කරන්න උත්සාහ කරන්නේ භව තණ්හාවෙන් මිදුනේ නැතොත් අපිට මුණ ගැහෙන්නේ හොඳ භව විතරක් නෙමෙයි. සුගති භව විතරක් නෙමෙයි. අපට තාම දරුණු දුගති භූමිවල දුගති භවවල උප්පත්තිය ලබන්ට අවකාශය තියෙනවා. ඒකනේ බ්‍රහ්ම ලෝක ඉපදිච්ච කෙනා අන්තිමට ඊරියෙක් වෙලා ඉන්නවා අපේ. ඉතින් ඔබටවත් මටවත් ඇත්ත වශයෙන්ම කිසිම සහතිකයක් තියනවද? කිසිම සහතිකයක්. අපි ඊළඟ ආත්මේ දිව්‍ය ලෝකේ ගියාට එතනින් පස්සේ ආත්මේ කොහොයයිද කියලා. ඊළඟ ආත්මේ අපි බ්‍රහ්ම ලෝකෙක ඉපදුනා කියමුකෝ. එතනින් පස්සේ කොහේ උපදී කියලා. ඒක ප්‍රාර්ථනාව නම් අර ඇල්ලහරහා වැල්ලවාය වගේ චාතුම් මහරජිකේ හරහා යාමේ තුසිතේ නිම්මාන රතිය පරිනිම්මිතිය ඔය රවුමේ යන්න තමයි බලාපොරොත්තු වන. ඒ කියන්නේ භව තණ්හාවේ තියෙන මිනිස්සුන්ගේ ඔළුවේ වැඩ කරන මේ රවුම නම් අන්නේ වගේ එකක්. හැබැයි ඇත්ත වශයෙන්ම නේද? කාටද සහතික දෙන්න පුළුවන්? භව තණ්හාව තියෙන තාක්කල් කාටද සහතික දෙන්න පුළුවන් අපි උපදින්නේ සුගති භූමියකමයි කියලා? කාටද සහතික දෙන්න පුළුවන්? සෝතාපන්න ඵලයටවත්පත් නොවි මිය ගියොත් කොහොමද සහතික ලියන්නේ? දිගටම සුගති භවවල කියලා. සෝතාපන්න ඵලයටපත් වෙච්ච කෙනෙකු නම් තථාගත ධර්මයට අනුව අවස්ථා 7ක උපදිනවා. උපදින්නෙම සුගති භූමීන්හි සතර අපායෙහි දොර ස්ථිරවම වහලාය. සතර අපායට වැටෙන ආනන්තරිය වැනි දරුණු පාප කර්මයක්, අකුශල කර්මයක් අප අතින් සෝතාපන්න ඵලයට පත්තුණු කෙනෙකු අතින් සිද්ධ කෙරෙන්නේ නැතය කියන එක ධර්මයේ සඳහන් වෙනවා. එහෙම නොවෙන සෝතාපන්න ඵලයටවත් පත් නොවුණු කෙනෙකුගේ භව ගමන ගැන කිසිම නිශ්චිත සහතිකයක් ලබා දෙන්න කාටවත් පුළුවන් කමක් නැහැ. මාර්ගඵලලාභියෙක් නම් එයත්තට සනසිල්ලක් ලබන්න පුළුවන්. කොයි භවයක ඉපදුනත් බුදු වුණත් පිරිනුවම් පානකම් කර්මානුරූපව යම් යම් ලාභ අලාභ නිന്ദා ප්‍රශංසා සැප දුක් යස අයස ඕවා එනවනේ. නමුත් සුගති භූමියකම උපදිනවා කියලාවත්
සෝතාපන්න ඵලයටපත් නොවුණු කෙනෙකුට එහෙම නිශ්චිත නිගමනවලට නම් එන්න බෑ. ඒකයි අපි භව තණ්හාව අපේ సంతානයෙන් උදුරා දැමිය යුත්තේ. මොකද පංචකාමය පිළිබඳව තියෙන තෘෂ්ණාවත් එක්කම තමයි, එහි දීර්ඝයක් විදියටම තමයි අපි භව තණ්හාවත් සකසා ගන්නෙ. භව තණ්හාව හදාගන්නේ එහි දීර්ඝයක් විදියටමයි. මොකද අපි ඇසට හමු වෙච්ච රූපයකට තෘෂ්ණාවෙන් මුසපත් වුණාම, ශබ්දයට මුසපත් වුණාම, රසයට මුසපත් වුණාම, පහසට මුසපත් වුණාම, ඒ පහස අපි භවයෙන් භවයට හොයන්න පටන් ගන්නවා. ඒකනේ ස්වභාවය. එහෙමනේ කියන්නේ, එහෙමනේ පතන්නේ. ඊළඟ භවයෙත් ඔහුම හමු වෙන්න, ඇයම හමු වෙන්න, මේ දරුවෝම මුණ ගැහෙන්න, මේ දෙමව්පියෝම මුණ ගැහෙන්න. ඒ විදිහටනේ අප යම්කිසි කෙනෙකුට තෘෂ්ණාවෙන් බැඳුනම, යම්කිසි පංචස්කන්ධයකට උපාදාන වුණාම, ඊළඟට ඒක භවයෙන් භවයටම ඇදගෙන යන්න, ඊටත් වඩා හොඳ තැන්වල ඉපදිලා, ඊටත් වඩා හොඳ විදියට අපේ ඉන්ද්‍රියන් ටික පිනවමින් ඉන්න කාම තණ්හාවත් එක්කම භව තණ්හාවත් ඇති කර ගන්නවා. එහෙනම් ඔබ අවබෝධ කරගන්න ඕන, අපි තණ්හාව නැත්තම් ලෝභය කියන යෝගයෙන් නැත්තම් ඕඝයෙන් මේ සසරට යොදවන, සසරෙහි අපි අතරමං කරවන, සසර සැඩ පහරට අහු කරලා අපි තව තවත් මේ සංසාරේ දීර්ඝ ගමනටම එකතු කරන මේ ධර්ම අපේ సంతානයෙන් දුරු කරගන්න පුළුවන් වීර්යයක් අපි හැම දෙනාම ගත යුතුයි. අපි හැම දෙනාම ඒ සඳහා ගැඹුරින් අපේ ජීවිතයේ යථාර්ථය, මේ අපි ජීවත් වෙන ලෝකයේ, මේ සංකල්ප ලෝකවල තිබෙන ඇත්ත, අපි ඉන්න මනස්ගත, ඒවයි තිබෙන ඇත්ත, ඒවයි තිබෙන හේතුඵල ධර්ම අපි තාම ගැඹුරින් අවබෝධ කරගන්න ඕනේ. එහෙම නැතුව කාම තෘෂ්ණාව සිඳී බිඳී යන්නේත් නැහැ. භව තෘෂ්ණාව සිඳී බිඳී යන්නේත් නැහැ. කාම සහ භව කියන ඕගයන් දෙකෙන් ගැලවීම සඳහා, නිදහස් වීම සඳහා අපි මේ අපිට ලැබිච්ච උතුම් මිනිස් ආත්ම භාවයේ පුළුවන් තරම් ප්‍රඥාව දියුණු කරගන්න ඕන, විදර්ශනාව දියුණු කරගන්න ඕන. ඇත්ත ඇති සැටියෙන් දැකීමේ ඒ උතුම් නුවණ අප තුල දියුණු කරගන්න ඕන. ඇත්ත ඇති සැටියෙන් දැකීමෙන් ඒ නුවණ දියුණු කරගන්නේ නැතුව කාම තෘෂ්ණාව දුරු වෙන්නේවත්, භව තෘෂ්ණාව දුරු වෙන්නේවත් නැති බව හොඳින් අවබෝධ කරගන්න. උතුම් විදර්ශනා නුවණින්මයි, ඒ උතුම් විදර්ශනා ඥාණයෙන්මයි අපට ඒ ඇත්ත ඇති සැටියෙන්ම දකින්න පුළුවන් මට්ටමට අපේ නුවණ, ප්‍රඥා ඇස දියුණු කරන්න තමයි මේ කාම තෘෂ්ණා සහ භව තෘෂ්ණාවන්ගෙන් අපිට නිදහස් වෙන්න අවශ්‍ය කරන පසුබිම හැදෙන්නේ. ඒකට යථාර්ථය අවබෝධ වෙන්න ඕන. ඇත්ත ඇති සැටියෙන්ම අපට ඇහැ ගැන, රූපේ ගැන අවබෝධ වෙන්න ඕන. කන ගැන, ශබ්ද ගැන අවබෝධ වෙන්න ඕන. එතකොට කන ගැන සහ ශබ්ද ගැන, ඇහැ ගැන සහ රූප ගැන, දිව ගැනයි, රස ගැනයි
මේ හැම දෙයකම තිබෙන මායාව, මේ හැම දෙයක්ම අපි විසින් ගොඩනගපු චේතනාවන්, සංකල්ප, සංස්කාර බව ගැඹුරින් අපි අපගේ නුවණට හසු කරන ප්‍රමාණයට තමයි අපි ඒවා සම්බන්ධව තිබෙන වියරු තෘෂ්ණාවෙන් මේ ආත්මෙ විතරක් නෙමෙයි භව ගණන් ඉස්සරහට අත්පත් කරගන්නට තිබෙන අපේ වියරු තෘෂ්ණාවෙන් නිදහස් වෙන්න අපිට පුළුවන්කම ලැබෙන. එතෙන්ට අපේ හිත යන්න දෙන්නේ. අපේ හිත කැමති මතු පිට ලෝකේ ඉන්න මේ සම්මුති ලෝකේ ඉන්න. ඒකට තමයි අපේ හිත කැමති ඇත්තටම. නමුත් අපි පංචකාමයේ නිසා විඳපු සැපයට වඩා මේ වෙනකම් විඳපු දුක කොච්චර වැඩිද? ඇහැ නිසා, කන නිසා, දිව නිසා, නහය නිසා, මේ කය නිසා විඳපු සැප ප්‍රමාණයද වැඩි විඳපු දුක් ප්‍රමාණයද? ඔබ හොඳට අවබෝධ කරගන්න. එතකොට එහි මුසපත් වෙවි තව තවත් භවයන්ට අපි ඇලෙනවා යනෝ ඇත්ත අවබෝධ කරන්නේ නැතුව ප්‍රශ්නේ විසඳෙනව නෙමෙයි ඇත්තටම. ප්‍රශ්නේ තව තැනකට මාරු වීමක් විතරයි වෙන්නේ. මනුෂ්‍ය ලෝකෙන් දිව්‍ය ලෝකෙට ගියොත් ප්‍රශ්නේ මෙතන ඉඳලා දිව්‍ය ලෝකෙට මාරු වෙනවා. ප්‍රශ්නේ ඉතුරුයි. මොකද එතෙන්දී අවබෝධ කරන්න තියෙන්නේ මොකද්ද? අනිත්‍යතාවයමයි, දුකමයි, අනාත්ම බවමයි. මේ ඔක්කොම පටිච්ච සමුප්පන්න ධර්මතාවන් මිසක යථාර්ථයක් ලෙස, නිත්‍ය ලෙස, සාරයක් ලෙස ගණ්ඩ කිසිම දෙයක් නෑ කියන එක තමයි දිව්‍ය ලෝකෙ ගියත් තේරුම් ගන්න තියෙන්නේ. බ්‍රහ්ම ලෝකෙ ගියත් තේරුම් ගන්න තියෙන්නේ. ගෞතම බුදුහාමුදුරුවන්ගේ ධර්මයෙන් තේරුම් ගන්න තියෙන්නේ. අනාගතයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කම්ම බව ගමන ගියත් මෛත්‍රී බුදුහාමුදුරුවෝ ගාවදී තේරුම් ගන්න තියෙන්නේ තොච්චරයි. එය අවබෝධ කරගන්නේ නැති තාක්කල් ඔබත් මමත් මේ සසරේ අනවරාග්‍ර සසරේ අඬමින්, වැළපෙමින්, විඳවමින්, ඌල්ලමින්, ආතතියෙන්, විෂාදයෙන් මේ සියල්ලෙන්ම පීඩා විඳිමින් අපි මේ සංසාර ගමනේ සංචාරය කරයි. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ ඕඝතරණය. එනම් මේ සැඩපහරට එරෙහිව පීනන්න. සැඩපහරට අහු නොවුණු කෙනෙක් වෙන්න. ඕගයන්හි යෝගයන්හි හසු නොවුණු කෙනෙක් වෙන්න. කොහොමද මේවට හසු වෙන්නේ? උග්‍ර ලෙස මේවයින් මිදෙන්න දැඟලුවත් මේ සැඩපහරටම හසු වෙනවා. අවශ්‍ය කරන වීර්ය උත්සාහය යෙදෙව්වේ නැතත් මේ සැඩපහරට හසු වෙනවා. ඒකනේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ අර ගඟකින් සැඩපහරකින් එතර වෙනව නම් එයා ඒ අවශ්‍ය ප්‍රමාණයට අතපය සොලවන්න ඕනේ. හැබැයි පොඩ්ඩක්වත් අතපය හොල්ලන්නේ නැතුව හිටියොත් සැඩපහරේ ගොදුරක් වෙනවා. කියන්නේ අවශ්‍ය ටික ප්‍රගුණ කළේ නැතොත්, දකින්න ඕන දේ නුවණින් දැක්කේ නැතොත්, ප්‍රත්‍යක්ෂ කරගන්න ඕන දේ ප්‍රත්‍යක්ෂ කරගත්තේ නැතොත් සත්වයා කොච්චර වීර්ය කළත්, කොච්චර උත්සාහ කළත්
ධ්‍යාන සමාපatti මොන දේවල් ලැබුවත් ඕගයෙන් නිදහස් වෙන්නේ නැහැ. ඒ උතුම් විදර්ශනා නුවණ දියුණු වෙලා ඒ කාම තණ්හා භව තණ්හා වලින් අපි නිදහස් නුනොත්, ඕගයෙන් නිදහස් වුණේ නැතොත් අපි ඉතින් සංසාරෙටම තමයි එකතු වෙන්නේ. කොච්චර හොඳට සිල් රැකගෙන භාවනා කරගෙන ධ්‍යාන ලබාගෙන එහෙම හිටියයි කියලා විසඳෙන්නේ නැහැ. හැබැයි ඉතින් කෙනෙකුට කියන්න පුළුවන් සාධාරණ තර්කයක් ලෙස දිව්‍ය ලෝකේ සම්‍යක් දෘෂ්ටික දෙවිවරු අතර ඉපදුනොත් අපිට එතනදිත් ධර්මය අවබෝධ කරගෙන විමුක්තිය ලබන්න පුළුවන් නේද? ඔව්, ඉඩක් තියෙනවා. අවකාශයන් තියෙනවා. බඹතලවල ඉපදුනත් සද්ධර්මය ඇහෙනවා නම් ඒ තැන්වල එහෙම ඇයි අපිට විමුක්තියක් ලබන්න බැරිද? පුළුවන්. ඒ කවුද සාතික දෙන්නේ? ලැබිච්ච මේ මොහොත ගැන මිසක සහතික දෙන්න පුළුවන් ඊළඟ මොහොත ගැන. මේ මොහොත ගැන මිසක ඊළඟ මොහොතක් ගැන කාටවත් කියන්න පුළුවන්. කාටද එහෙම ලියලා දෙන්න පුළුවන් ඔයා ඊළඟ මොහොතේ හිටියොත් ඔයා ඊළඟ මොහොතේ සකසා ගන්න භවයේ ඔයාගේ ප්‍රශ්න විසඳෙනවා කියලා. ඒ හින්දා ඔබ තථාගත ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් විදියට ඒ උතුම් බුදුරජාණන් වහන්සේ සරණ ගියපු, උන්වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ සරණ ගියපු, උන්වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ අනුගමනය කරලා ඒ උතුම් මගඵල නිවන් අවබෝධ කරපු ඒ උතුම් ආර්යයන් වහන්සේලා සරණ ගියපු උතුම් ශ්‍රාවකයෙක් විදියට වීර්ය කළ යුත්තේ මේ භවයේදීම මේ ලැබපු උතුම් මනුෂ්‍ය ආත්මය තුලදීම දුකින් නිදහස් වෙන්න. දුකින් නිදහස් වෙන්න. මේ සැඩ පහරට එරෙහිව ගමන් කරන්න. පුළුවන් පළවෙනි අවස්ථාවේ මේ සඳහා වීර්ය කළ යුත්තේ. කල් දැමීම වෙනකොට. අපමාදේන සම්පාදේත නොපමාවම මොකද රටවල් මාරු කරාට, තැන් මාරු කරාට, ගෙවල් මාරු කරාට, රූප මාරු කරාට, ශබ්ද මාරු කරාට, රස මාරු කරාට, ස්පර්ශ මාරු කරාට ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. දැන් දිව්‍ය ලෝකයේදී අපිට වඩා බොහෝම සූක්ෂම, තාම සියුම් ශරීර නේ පංචස්කන්ධ විදියට තියෙනවා කියන්නේ අපිට වඩා සියුම් සූක්ෂම ශරීර පංචස්කන්ධ විදියට. හැබැයි පංචස්කන්ධේ මාරු වුණාට අනිත්‍ය වෙනස් වෙනවද? දුක්ඛ වෙනස් වෙනවටනේ. වෙනස් වෙනවද? අනාත්ම ඒක වෙනස් වෙනවද? ඒක ආත්ම වෙනවද දිව්‍ය ලෝකෙට ගියාම? බ්‍රහ්ම ලෝකෙකට ගියාම? නෑ. ඊරියෙක් වෙන්න පුළුවන්. බල්ලෙක් පුරුෂෙක් වෙන්න පුළුවන්. මිනිසෙක් වෙන්නත් පුළුවන් ඊළඟ ආත්මෙ. දන්නේ? ඒ හින්දායි ඔබත් මමත් අපි කවුරුත් පුහුණු වෙන තථාගත ශ්‍රාවකයෝ හැමෝම ඒ නිවැරදි පුහුණුවක නියැලිලා මේ උතුම් ගෞතම බුද්ධ ශාසනයේ තියෙන මේ උතුම් මනුස්ස ආත්ම භාවයේ ලැබිච්ච අවස්ථාවේ මේ උතුම් ධර්ම මාර්ගය හරියට අප තුළ වැඩි දියුණු කර ගන්න ඕන. උතුම් විදර්ශනා නුවණ අපි කොතනක ජීවත් වුණත්, කිනම් ඇඳුමක් ඇඳගෙන හිටියත්, කිනම් රස්සාවක් කරමින් හිටියත්, යථාර්ථය අවබෝධ කරගෙන ඇත්ත ඇති සැටියෙන් දකිමින් කටයුතු කරන කෙනෙක් වෙන්න ඕන. ඇත්ත ඇති සැටියෙන් දකිමින්. එතකොට ඔබ ඇත්ත දැන් වද්‍යාඳුරුවොත් කිව්වා ඔව් විදර්ශනාව තමයි දියුණු කරගන්න ඕන කියලා. දැන් ඔක්කොම වැඩ නවත්තලා S2 පියාගෙන අතපය අකුලගෙන පටන් ගත්තාය කියලා ඔක්කොම ටික දාලා දිව්වාය කියලා මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. ඔබ පුළුවන් වෙලාවට ඒ ආකාරයේ භාවනාවන් ප්‍රගුණ කරගන්න. ඒක කරගන්න. හැබැයි ප්‍රඥාව අවදි කරගන්නට
ඔබට තව භාවනාව වගේම තව බොහෝ ක්‍රමවේදයන් තථාගත දේශනාවේ උගන්වන සබ්භාසව වගේ සූත්‍රයක් නිතර පරිශීලනය කරන එක හොඳයි. මොකද ඒ සූත්‍ර ධර්මයන්හි අපට උතුම් අවබෝධයට පත්වෙන්න මොන තරම් අපූර්ව ක්‍රමවේද තථාගතයන් වහන්සේ දේශනා කරනවා. එය ඔබ ජීවත් වෙන තැනම ඉඳන් පුහුණු කරගන්න. සත්‍ය දකින්න, යථාර්ථය දකින්න. සම්මුති සත්‍ය තුල හිර වෙලා හිටියොත්, සම්මුති ලෝක තුල හිර වෙලා හිටියොත් අපිට යථාර්ථය දකින්න දුෂ්කරයි. මොකද සම්මුතියම ඇත්තයි කියලා හිතාගෙන හිටියොත්, මේ සම්මුති සත්‍යයේ මුසපත් වෙලා හිටියොත්, සම්මුති සත්‍යයේ වසඟ වෙලා හිටියොත්, සම්මුතියේ ජීවත් වෙන්න ඕන. සම්මුතියේ ජීවත් වෙන්න ඕන. ඒත් සම්මුතිය යථාර්ථය නොවන බව අවබෝධ කරගන්න. සම්මුතිය යථාර්ථය නොවන බව අවබෝධ කරගන්න. ඇත්ත ඇති සැටියෙන්ම දකිමින් ඒ උදාාර අවබෝධයකින් සම්මුති ලෝකේ ජීවත් වෙනවා. බුදුවරු බුදු වුණාට පස්සේ මේ සම්මුති ලෝකෙ තිබිච්ච භාෂාව පාවිච්චි කරන්නේ. ආහාර පාන පාවිච්චි කළා. වැඩ ඉන්න ස්ථාන පාවිච්චි කළා. සම්මුති ලෝකේ තියෙන දේවල් පරිහරණය කළා. විශේෂත්වය මොකක්ද? සාමාන්‍ය මිනිස්සයෝ, කෙලෙස් සහිත මිනිස්සයෝ සම්මුති ලෝකේ තියෙන දේවල් එක්ක නේද? සම්මුති ලෝකේ තියෙන දේවල් එක්ක ජීවත් වෙන්නේ ඒවා ඇත්තටම තියෙනවා කියලා හිතා. හැබැයි අවබෝධයටපත් වෙච්ච උත්තමයෝ ඒ දේවල් එක්ක ගනුදෙනු කරන්නේ ඒ මනසින්ම ගොඩ නගපු දේවල් කියලා දැනගෙන. එහෙනම් ඒවට පරමාර්ථ වශයෙන් පවතින කිසිදු නොවෙනස් තත්වයක්, සදාකාලික තත්වයක් ඒවට පණවන්නේ නැහැ. පරමාර්ථ සත්‍ය අවබෝධ කරපු උත්තමයෝ බය නැතුව, තැති ගැනීමක් නැතුව, දුකක් නැතුව ජීවත් වෙන්නේ. එයත්තු කටයුතු කරන හැම රූපයක් එක්කම, ශබ්දයක් එක්කම අවබෝධ කළ යුතු සියල්ල අවබෝධ කරලයි ඒ කටයුතු කරන්නේ. ඒ නිසා එහෙම උසපත් වෙන්නේ නැහැ. පොදු ජනයා දුකටපත් වෙන්නේ ඇයි? පොදු ජනයා බයෙන් ඉන්නේ ඇයි? හමු වෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධර්ම එක්ක මුසපත් වෙනවා. වසඟ වෙනවා. ඒවහේ තදින් ඇලෙනවා. ගැටෙනවා. මුලා වෙනවා. එතකොට ඇත්ත හමු වෙන්නේ නැහැ. ඇත්ත ගොඩාක් ඈතට ජීවිතෙන් යනවා. තින් අඬනවා. දැලපෙනවා. ඒ නිසා ඔබ මේ සත්‍ය අවබෝධ කරගත්තොත් අපිට දුකින් නිදහස් වෙන්න අවශ්‍ය කරන අවකාශය මේ භවයේම, මේ මොහොතේම තිබෙන බව ඔබ තේරුම් ගන්න ඕන. ඒත් අපේ හිත සූදානම් නැත්තම් අපි කවුරුවත් තෘෂ්ණාවෙන්, කාම තෘෂ්ණාවෙන්වත්, භව තෘෂ්ණාවෙන්වත් නිදහස් වෙන්නේ නැහැ. ඊළඟට දිට්ඨිය ඕගනේ. දෘෂ්ටි තියෙන එක. ඔය මිත්‍යා දෘෂ්ටි, මව් නැත, පියා නැත, පින් නැත, පව් නැත, හොඳ නැත, නරක නැත, මෙලොව නැත, පරලොව නැත. ඔය වගේ දෘෂ්ටි යෝගවලට අහුවෙච්ච අය. ඒවායේ බැඳුණු අය සසරෙන් නිදහස් වීමක් නැහැ. ඒගොල්ලොත් බයෙන්ම තමයි ඉන්නේ. දුකෙන්ම තමයි ඉන්නේ. අසහනෙන්ම තමයි ඉන්නේ. මොහොතකට හරි, දවසකට හරි කවුරු හරි කෙනෙක් ඒ දිට්ඨි යෝග වලින් මිදුනොත්, නිදහස් වුණොත්, එයා සැනසෙල්ලක් ලබන බව අර පායාසි රාජඤ්ඤ ධර්ම මිත්‍යා දෘෂ්ටිකෙක් විදිහට හිටියේ. ඔහු වාද කළා කුමාර කාශ්‍යප තෙරුන් සමග, මහරහතන් වහන්සේ.
සංවාද කරලා අන්තිමට විවිධ කරුණු වලින් තෝරලා දුන්නට පස්සේ ඔන්න ඔහු සම්මාදිට්ඨිකෙක් වෙනවා. ඒත් දම්පැන් දීම් ආදී අනෙක් කුසල කර්මයන් කරද්දී අර පැරණි ගති ස්වභාවය සම්මා දිට්ඨික නිසා මේ දම්පැන් දෙනවා. නමුත් ශ්‍රද්ධාවක් ආදී දේවල් ලොකුවට දියුණු වෙලා තිබුණේ නැති නිසා ඒවයි තිබුණු අඩලුහුඩුකම් එක්ක එතුමා වෙන භවයක උපදිනවා. හැබැයි අඩුම එතුමට දරුණු මිත්‍යා දෘෂ්ටිකයෙක් විදියට ඉඳලා නියත වශයෙන්ම දුගතියක ඉපදෙන්න පුළුවන්කම තිබිච්ච භයානක අවස්ථාව එතුමා මගහැරව ගන්නවා අර සත්පුරුෂයා මුණ ගැහිච්ච නිසා. දිව්‍ය ලෝකෙක උපදිනවා. ප්‍රශ්නේ විසඳුන්නේ අඩුම මිත්‍යා දෘෂ්ටියෙන් ගැලවිච්ච නිසා එතුමා හොඳ තැනක හරි උපදිනවා. ඒත් සියලු දෘෂ්ටි වලින් නිදහස් වෙන්නේ නැතුව, ඒ දෘෂ්ටි ඕගයන්ගෙන් නිදහස් වෙන්නේ නැතුව, අවිද්‍යාව කියලා කිව්වේ උතුම් චතුරාර්ය සත්‍ය දකින්ට බැරි අනුවණකම, මෝහය, දුෂ්ප්‍රඥකම, උතුම් චතුරාර්ය සත්‍ය වැහිලා තිබෙන ඒ මානසික తত্ত্বය. එතකොට එවැනි කෙනෙකුට දුකින් නිදහස් වීමක් නැහැ. ඉතින් භාග්‍යවතුන් වහන්සේ අපට මේ කේම කියන උතුම් මංගල ධර්මයේදී පැහැදිලි කරලා දීලා තියෙන්නේ කුමක්ද? කාමය කියන, භව කියන, දිට්ඨි කියන, අවිජ්ජා කියන ඕගයන් හතරෙන්, තවත් විදිහකට කිව්වොත් යෝගයන් හතරෙන් නිදහස් වෙච්ච කෙනෙකුට තමයි බයක් නැත්තේ කියලා, ශෝකයක් නැත්තේ කියලා. ඒ කවුද? උතුම් මහරහතන් වහන්සේමයි. උතුම් පසේ බුදුරජාණන් වහන්සේමයි. උතුම් ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි. එවැනි තත්වයකට මේ භවයේදී මේ අපි ජීවත් වෙන සමාජයේ යම් කිසි කෙනෙක්පත් වෙලා ඉන්නවද? ඒ ඇත්තොත් ඒ කේම කියන උතුම් මංගල ධර්මය තමන් තුලත් විඳින ඇත්තෝ. ඒ ඇත්තන්ටත් බයක් නැහැ. ඒ ඇත්තන්ටත් ශෝක කරන්නට දෙයක් නැහැ. ඒ උත්තමයින්ටත් දුක් වෙන්න දෙයක් නැහැ. විඳවන්න දෙයක් නැහැ. තැතිගන්න දෙයක් නැහැ. අසහනයටපත් වෙන්න දෙයක් නැහැ. මොකද ඒ උත්තමයෝ ඒ ඕගයන්ගෙන් නිදහස් වෙලා, ඒ යෝගයන්ගෙන් නිදහස් වෙලා, ඒ සැඩපහර තරණය කරලා නිමා වෙලා. ඔබත් මමත් මේ දේශනා ඇතුලේ ඒ සැඩපහර තරණය කරන්නට අවශ්‍ය කරන උද්‍යෝගය, දැක්ම, ඒ වගේම වීර්යය ඇති කරගන්න ඕන. පින් කරන ගමන්, සිල් රකින්න ගමන්, ධ්‍යාන භාවනා පුහුණු වෙන ඇත්තෝ ඒ කටයුතු කරගන්න ගමන් ඒ සියල්ලෙනුත් උපකාරයක් තියෙනවා. ඒත් මේ ඕගයන් හතරෙන් නිදහස් වෙන්න අවශ්‍ය කරන ඒ උතුම් විදර්ශනා ඥානය අප තුල දියුණු කර ගැනීමට අපි හැමෝම උත්සුක වෙන්න ඕනේ. අවශ්‍ය වීරිය ගන්න ඕන. අවශ්‍ය ප්‍රඥාව උපදව ගන්නට ඒ සත්පුරුෂයෝ, කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන්න ඕන. උතුම් ධර්මය හොඳින් අවබෝධ කරගෙන නැවත මෙනෙහි කරමින් ප්‍රත්‍යක්ෂ කරගන්න ඕන තමන් තුළ. එතකොටයි අපි මේ ඕගයන්ගෙන්, යෝගයන්ගෙන් මිදුණු කෙනෙක්, නිදහස් වුණු කෙනෙක් වෙන්නේ. ධර්මය අවබෝධ කරගන්නේ නැතුව කොච්චර පින් කරත් ප්‍රශ්න ඉවර වෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න ඕනේ. පින් කරන ගමන්ම මතක තියාගන්න ඕනේ. අවබෝධයෙන් තොරව, ප්‍රඥාවෙන් තොරව, මාර්ගඵල ලබා ගැනීමෙන් තොරව අපි කාගේවත් විඳවිල්ල, අසහනය, දුක සදාකාලිකව නම් නිමා වෙන්නේ. ඒ සඳහායි අපි හැමෝම උනන්දු විය යුත්තේ. ලැබිච්ච ආත්ම භාවය හරියටම ප්‍රයෝජනෙට අරගෙන. ඉතින් අද දවසේ මේ දේශනාව ඇසුරු කරගෙන ඔබට උනන්දුවක්,
උද්‍යෝගයක් කුසල ඡන්දයක් ඇති කරවන්නට ඒ උතුම් කුසලයට ඔබව යොමු කරවන්නට මේ දේශනාව සිද්ධ කර දෙන ලෙස අපිට ආරාධනා කළේ අපේ හිතවත් දමිත් සමරසිංහ මැතිතුමා. අපි මේ රටට වැඩපු අවස්ථාව ඉඳලා බොහෝම අප කැපවීමෙන් අපිට බොහෝම ශක්තියක් වෙමින් අපි අපේ පුජි සුගත සෙනසුනට විශාල ශක්තියක් වෙන හොඳ සත්පුරුෂ දායක මහත්මයෙක්. ඉතින් එතුමා බොහෝ පින් කටයුතු කරනවා, දම්පැන් දෙනවා. ස්ථානයේ ඒ බෝධින් වහන්සේගේ බෝධි ඝරය ඇතුළු බෝධි ප්‍රාකාර තැනීම ආදී උතුම් පින්කම් කරනවා. ඒ හැම දෙයක්ම කරන්නේ විශේෂයෙන්ම කර්මයේ කර්මඵලයේ විශ්වාස කරන නිසා, පින පව විශ්වාස කරන නිසා, සම්මා දිට්ඨික හොඳ බෞද්ධයෙක් නිසා. ඉතින් අද එතුමාගේ ආදරණීය බිරිඳගේ ජන්මදිනය ඒ වෙනුවෙන් ආරණිකේතන භික්ෂු පුහුණු මධ්‍යස්ථානයේ වැඩ ඉන්න ස්වාමීන් වහන්සේලාට උදෑසන සහ දහවල දන් වේලට අවශ්‍ය කරන පහසුකම් සලසලා උන්වහන්සේලාට ප්‍රත්‍ය පහසුකම් පූජා කරලා සම්බුද්ධ පූජා පවත්වන්නට ඒ අවශ්‍ය කරන කටයුතු සම්පාදනය කරලා අපට තාම ශ්‍රද්ධාවෙන් අරියුම් කර සිටියා. ධර්මානුශාසනාව සිද්ධ කරලා තමන්ගේ ආදරණීය බිරිඳට තසකි රියේ මැතිණියට ආශිර්වාද කරන්නට කියලා. ඉතින් මේ රැස් කරගත්ත පින් කුසල් දෙවිවරු අනුමෝදන් වෙත්වා. දෙවිවරුන්ගේ ආශිර්වාදයෙන් තසකි රියේ මැතිණියට වාසනාවන්ත නිදුක් නිරෝගී සුවපත් අවබෝධයටම පත්වෙන්නට අවකාශය ලැබෙන උතුම් ජීවිතයක් උදා වෙන හැම දවසකම ලැබේවා. ඒ උතුම් අවබෝධය ඉක්මනින්ම ලබා ගන්නට එතුමියටත් දෙවියන්ගේ උපකාරයෙන් නිදුක් බව නිරෝගී බව සුවපත් බව ලැබේවා. සුජීවත්ව සිටින දයා සමරසිංහ මාතාවට, යසොනොරි පියතුමාට, මිසකෝ මෞතුමිය ඇතුළු කොට විශේෂයෙන්ම ලෙෝන් තසකි ලෙෝන් පුතුණුවන් ඇතුළු සියලු දෙනාටත්, දමිත් මැතිතුමා ඒ වගේම අපිට එතුමා මුණ ගැහුවේ අපේ පූජනීය කල්යාණ මිත්‍ර සුදම්ම සායින් වහන්සේ. උන්වහන්සේ ඇතුළු අපේ සෙනසුනේ වැඩ සිටින පින්වන්ත ස්වාමීන් වහන්සේලා හැම දෙනාටම, බණ අහපු ඔබ හැම දෙනාටම දෙවියන්ගේ ආශිර්වාද ලැබේවා. නිදුක් බව, නිරෝගී බව, සුවපත් බව, චිරජීවනයේ ඔබට උදා වේවා. දෙවිවරු මේ පින් අනුමෝදන් වෙලා අමා මහ නිවනම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම එතුමාගේ නමින් මියගිය ආදරණීය පියාණන් WG සමරසිංහ පියාණනුත් මේ පින් කුසල් අනුමෝදන් වෙත්වා. සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, දුකින් මිදෙත්වා, උතුම් අමා මහ නිවනම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට, දෙවි දේවතාවුන්ට, මියගිය සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් කුසල් පාරමී ධර්ම වේවා. මේ භවයේ පුරාමත් සසරේ උපදිනවා නම් ඒ හැම ආත්මයකමත් සත්පුරුෂයෙක්ම මුණ ගැහේවා, කල්යාණ මිත්‍රයෙක්ම මුණ ගැහේවා, සද්ධර්මයේ මැසේවා. ධර්මානුධර්ම ප්‍රතිපatti පූර්ණය කරගෙන මේ භවය තුලදීම උතුම් නිවනම අවබෝධ කරගන්නට මේ පින් කුසල් පාරමී ධර්ම වේවා. සාදු සාදු සාදු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම් පරන්ති. හැම දිනාටම තෙරුවන් සරණයි.